රයිට්. අපි දැන් එනර්ජයිසර් එක මේක මවුන්ට් කරගන්න යන්නේ. එතකොට එනර්ජයිසර් එකේ කන්ට්‍රෝල් එකේ ඉඳලා එන අන්තිමට එන ප්ලස් මයිනස් ධන ඍණ අපි එනර්ජයිසර් එකේ ධන ඍණයට කනෙක්ට් කරගත්තා. ඊට පස්සේ සයිරන් එකට යන අවුට් වෙන ජැක් එක ප්ලග් කරගෙන තියෙන්නේ. අපි මේක දැන් එනර්ජයිසර් එක හැං කරගමු බෝඩ් එකට. රයිට්, අපි එනර්ජයිසර් එක මවුන්ට් කරගත්තා. එනර්ජයිසර් එකේ ඒ කලින් දාගත්තා වගේ කිව්වා වගේ අර ඇන හතරට එනර්ජයිසර් එක ගානට මවුන්ට් වෙලා තියෙනවා. පේනවද දන්නේ නෑ. රයිට්. එනර්ජයිසර් එක මවුන්ට් කරගත්තාම ඔහොම තියෙන්නේ. මෙතනින් එන වයර්ස් ටික එනර්ජයිසර් එක ඇතුළට DC ඉන් එකට යනවා. ඊට පස්සේ මෙතන තාම වයර්ස් හතරක් තියෙනවා අපිට කනෙක්ට් කරගන්න. ඊට අමතරව එනර්ජයිසර් එකේ ඉඳලා එන ඇන්ටනා වයර් එක, ඊළඟට මේක සයිරන් වයර් එක, මේක අපි මේ බෝඩ් එකට තියලා මවුන්ට් කරගන්න ඉන්නේ. එතකොට ඒ ටික හරි කට් ඔෆ් ස්විච් එකට එනර්ජයිසර් එකේ ඉඳලා එනවා. මේක තව එතනට යන්න ඕනේ. ලයිව් එක එනවා එනර්ජයිසර් එකේ කට් ඔෆ් ස්විච් එකට. ඊළඟට එක අර්ත් එකක් එනවා. එනවද දන්නේ නෑ. අර්ත් ලයින් දෙකක් තියෙනවා. අර්ත් ලයින් දෙකෙන් එකක් ගන්නවා අපි. මෙන්න මේ තුන්වෙනි අර්ත් ලයින් එක ගන්නවා. මෙන්න මේ වයර් එක දිගේ කට් ඔෆ් ස්විච් එකේ අර්ත් එකට. ඊළඟට මෙතන මේ තියෙන දෙවෙනි අර්ත් ලයින් එක ගන්නවා. මෙන්න මෙහෙම ලෙඩ් අවුට් කේබල් එක දිගේ මෙන්න මේ වයර් එක විදිහට ලයිට්නින් ඩයිවර්ටර් එකට. එතකොට ආපහු ලයිව් ලයින් එකක් තියෙනවා මෙතන. ඒකත් එළියට ගන්නවා. ඒක අපි ගන්නෙ එනර්ජයිසර් එකේ ඉඳලා යන ලයිව් අවුට් එක විදිහට. හරි. එතකොට මේක ඇතුලේ දැනට තියෙන වයරින් එක කොහොමයි? අපි මේ කේසින් එක වහගන්න ඕනේ. ඊට කලින් මම බැටරි තියාගන්නවා. බැටරි තියාගෙන අපි කේසින් එක වහලා මෙතනින් එළියට වයරින් එක කොහොමද අපි කරගන්නේ කියලා බලමු. රයිට්. ඒත් එක්කම සෝලාර් පැනල් එක උඩ මවුන්ට් කරලා තියෙනවා. සෝලාර් පැනල් එකේ මවුන්ට් කරගන්න නට්ස් තියෙනවා. මේ ටික ඔක්කොම ෆික්ස් කරගන්න ඕනේ. මෙතනත් තියෙනවා. දැන් මං අර එළියට ගෙන ආපු ලයින් එක මේ තියෙන්නේ. මේ ලයින් දෙක අපි තාම මොකේටවත් කනෙක්ට් කරලා නෑ. අපි ලයින් දෙක කනෙක්ට් කරගමු. ඒත් එක්කම සයිරන් එක තියෙනවා. සිම් එකට සිග්නල් ගන්න ඇන්ටනාව මෙතනින් දාලා තියෙනවා. මේක මැග්නට් තියෙන්නේ. මැග්නට් එක අපිට ඕන තැනක තමන්ගේ ඒරියා එකේ ටවර් එක කොයි පැත්තටද ෆේස් කරලා තියෙන්නේ බලලා ඒ පැත්තෙන් දාගන්න. පැනල් එක රොටේට් කරන්න පුළුවන්. ඒක නට් ටික තද කරගන්න. ඊළඟට මේක රූෆ් එකක් විදිහට තියෙන්නේ කැබින් එකයි මේකයි අතර වෙන්ටිලේෂන් එකක් ගන්න ඕන නිසා මේ පැත්තෙනුත් තියෙනවා. මේක නිතරම බලන්න ඕනේ. සත්තු කූඩු එහෙම හදන්න පුළුවන් මේක ඇතුලෙන් ඇවිල්ලා. අපි බැටරිය තියාගෙන බලමු.